අම්මට ඩුබොක්ක. කාලෙකින් දැක්කේ. බයික් එකක් ගත්තා? ඔව් බං, දන්නේ නැද්ද ඉතින් ගත්ත පොඩි බයික් එක. හ්ම්. පරිස්සමෙන් පදින ඈ. ඔය නඩත්තු වැඩි. යන්න. ෂි ස්ටාර්ට් වෙන්නෙත් නෑ. මේ වස්තියක් කිව්වොත් ඉවරයි. ෂි. අඩෝ අද දවසටම උඹ දැක්ක දෙවෙනි වතාව බං. කොහෙද යන්නේ? නෑ බං මගේ ෆෝන් එකේ බැක් කවර් එක ඇරිලා. මං යන අලුතෙන් බැක් කවර් එකක් ගන්න. ආ ඔව් ඈ බලලා හොඳ බැක් කවර් එකක් දාගන්න. වැටුනොත් එහෙම ෆෝන් වල ඩිස්ප්ලේ ගණන්ද? යන්න. ෆෝන් එකට කෙළිය නේද වස්තිය? දැන් ඉතින් ගන්නකො අලුත් ෆෝන් එක. නංගි මට දෙන්නකෝ බිම වැටුණාට මුකුත් වෙන්නේ නැති ෆෝන් එක. හරි සර්, මං සර්ට දෙන්නම් OnePlus 13 හරි. මේක බිම වැටුණාට මුකුත් වෙන්නේ නෑ. ඒ තරම් හොඳයි. එතකොට මේකේ බැටරි එක? මේකේ මිලි ඇම්පියර් 6000ක සුපිරි බැටරි එකක් තියෙනවා. එතකොට මේකේ RAM එක? මේකේ 12 GB RAM එකකුත් තියෙනවා, 256 ලොකු ස්ටෝරේජ් එකකුත් තියෙනවා. ඔයාලා මේක ගෙවන්න දෙනවද? මොකද මට මේක ගන්න වෙන්නේ ගෙවන්න. ඔව් සර්, 130ක ඩවුන් පේමන්ට් එකක් දීලා ගෙවන්න ගන්න පුළුවන්. විනාඩි 10ක් වගේ පොඩි පොඩි වෙලාවක් යන්නේ. එහෙනම් මට මේක දෙන්න. අඩේ අම්මට සිරි අරුව නේද? දැක්කොත් නම් ඉවරයි. ඒ අඩේ අඩේ දුවන්න එපා පරිස්සමෙන් ඒ වැටේ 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 වැටේ. ඒ අප්පට සිරි වැටුණා මටත් කෙළිය නේද වස්තිය.